දූෂණ විරෝධී බලකා අධ්‍යක්ෂ නාමල් කුමාර පොලිස් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඔහු අත්අඩංගුවට ගෙන ඇත්තේ පැමිණිල්ලක් කිරීම සඳහා වරකාපොළ පොලිසියට පැමිණි අවස්ථාවේදී. කුරුණෑගල හෙට්ටුපොළ ඇති වූ උණුසුම් තත්ත්වයේදී නාමල් කුමාර සිටි අවස්ථා මාධ්‍ය ඔස්සේ ප්‍රචාරය විය. මීට අමතරව මහසෝන් බලකායේ ප්‍රධානී අමිත් වීරසිංහ අත්අඩංගුවට ගෙන තිබෙනවා. විශේෂ පොලිස් කණ්ඩායමක් විසින් ඔහු අත්අඩංගුවට ගෙන ඇත්තේ පසුගියදා තෙල්දෙණියේ ඇති වූ සිදුවීම් සම්බන්ධයෙන් ප්‍රශ්න කිරීමටයි. දිනපතා අලුත්ම පුවත් දැන ගැනීමට පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එබුවොත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.